26යි 25යි 6යි 4 වෙනි දින අද මේ බණ්ඩාරගම කැස්බෑව මාර්ගයේ තවත් ස්ථානයක තමයි මේ අද සමාජ සත්කාර සේවාවක් කරන්න යන්නේ. මේ පොසොන් දන්සල දෙනවා කැස්බෑව බණ්ඩාරගම මාර්ගයේ යනකොට මේ තියෙන කැස්බෑව මේ බණ්ඩාරගම පැත්තේ මේ තියෙන්නේ කැස්බෑව මාර්ගයේ යන එතන කිඳල්පිටිය පහු කරන් එනකොට වැල්මිල්ල පෝච්චි කඩේට අතරින් තියෙන ලී මෝලක්. ඒ ලී මෝල ළඟ තමයි ඉදිරිය පොසොන් එකට මේ වෙසක් කුඩු කැරකෙන කුඩුව සාදමින් පවතින්නේ. ඒ අවස්ථාවේ මේ එතන තියෙන මානිගම පාරට පාරක් අතුරු පාරක්. මේක ප්‍රදේශවාසීන් විසින් තමයි මේ පාර නිර්මාණය කරේ. අද ඒකේ මේ මාර්ගයේ තියෙන මේ ගස් කොළන් කැපීම සඳහා තනකොළ කැපීම මම මේ ඊස්ටර්න් ස්පෝර්ට් මෝටර් ක්ලබ් W Nishantha number 408 37 Sirannagar Gambaruwa Thambuttegama Trincomalee දිස්ත්‍රික්කයේ ඉඳලා මෙහෙ ඇවිල්ලා දැන් මේ සමාජ සත්කාර සේවය කරනවා. මේ තමයි බලා ගන්නවා පුළුවන් දැන්.